ඉතින් අදත් ඔයා එකතු වෙන සනි ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මං ඔයාලට මේ වීඩියෝ එක කියලා දෙන්න යන්නේ Apple සමාගමේ රිලීස් කරපු iPhone 16e කියන ස්මාර්ට් ෆෝන් එක ගැන. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. අපිට මේකේ මේන් ෆීචර්ස් ගැන කතා කරොත් මේකට අඟල් 6.1ක Super Retina XDR OLED කියන ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන්. මේකේ කැම් එක ගැන කතා කරොත් 48 MP Fusion cam එකක් මේකට තියෙනවා. මේක IP68 කියන වර්ගයේ ජල සහ දූවිලි ප්‍රොටෙක්ෂන් එකකුත් මේකට තියෙනවා. මේකට Apple සමාගමෙන් මේක නිෂ්පාදනය කරනකොට මේකට දාලා තියෙන්නේ Apple i18 කියන චිප්සෙට් එක. අපිට මේකේ 18 GB 128 GB වගේ RAMs වලින් මේක මිලදී ගන්න පුළුවන්. මේකේ තියෙන බැටරියෙන් අපිට පැය 26ක් මේක චාර්ජ් කරන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා මේක කියලා තියෙනවා. ඒ වගේම USB Type C, Face ID, Apple Intelligence සහ Action button එක වගේ ෆීචර්ස් මේකේ තියෙනවා. හරි. අපි කැමරා එක පැත්තට ගියොත් මේකේ බැක් කැම් එක තියෙන්නේ මම කලින් කිව්වා වගේ 48 MP Fusion කියන කැම් එක. මේකේ ෆේස් කැම් එක පැත්තට ගියොත් මේකේ තියෙන්නේ 12 MP True Depth කියන කැම් එක. හරි. අපි මේකේ නෙට්වර්ක් පැත්තට ගියොත් මේකට 5G support කරනවා. ඒ වගේම Wi-Fi 6 සහ Bluetooth 5.3 කියන ඒ නෙට්වර්ක් එක සපෝට් කරනවා. මේකේ අනිත් iPhones වගේ තියෙන්නේ ලයිට් පෝට් එක නෙවෙයි. මේකේ තියෙන්නේ USB Type C කියන චාර්ජින් පෝට් එක. අපිට මේක ලංකාවේ රුපියල් 2,50,000යි රුපියල් 3,00,000යි අතර මේක iPhone 16e කියන ෆෝන් එක අපිට මිලදී ගන්න පුළුවන්. කොහොමද අද වීඩියෝ එක? වීඩියෝ එක හොඳයි නම් දැන්ම දාන්න වීඩියෝ එකට ලයික් එකක්. තාමත් ඔයා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තෙන් එන බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගත්තොත් මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට නොටිෆිකේෂන් එක මාර්ගයෙන් දැනගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් අලුත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු සනි ටෙක් බ්‍රෝ YouTube channel එකෙන්. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Living in a